වෙල්කම් කියලා පිළිගන්නවා ඊමනිවිත් YouTube channel එකට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් කරන්න වෙලා තියෙන්නේ. අද මම මේ වීඩියෝ එකට කතා කරන්න යන්නේ freelancing job එකක් ගැන. හරිද? Fiverr එකේ. ඉතින් අපි ගත්තොත් Fiverr එක ගත්තොත් අපිට කරන්න පුළුවන් මොකක් හරි අපි ගාව තියෙන සර්විස් එකක් තියෙනවා නම්. කියන්නේ අපි මේ ටැලන්ට් එක සෙල් කරලා අපිට earn කරන්න පුළුවන් platform එකක් තමයි Fiverr කියන්නේ. තව site තියෙනවා upwork, එතකොට peopleperhour, seoclerk.com, එතකොට freelancer.com මේ වගේ එක freelancing site ගොඩක් තියෙනවා. හරිද? ඉතින් Fiverr තමයි එකකින් ගොඩක්ම ප්‍රසිද්ධ එක. හරිද? ඉතින් ඔයා හොඳටම දන්නවා මේ canva කියන site එක ගැන. හරිද? canva කියන site එක ගැන දන්නවා. ඉතින් මේක ගත්තොත් මේක අපිට මේක නැත්තම් pro version එක පාවිච්චි කරන්න මම ඉතින් මේක ගත්තොත් අපි උදාහරණයකට ගමුකෝ first birthday invitation නෑ කොහොමද flyer කියලා ගමුකෝ flyer කියලා මම ගහලා මෙතන search කරනවා බලන්න මේ අර මම මේ pro version එක පාවිච්චි කරන නිසා මෙහෙම එකක් මෙතන free පෙන්නන්නේ හරිද ඔන්තරම් මෙතන flyers තියෙනවා. ඉතින් අපිට මේකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. හරිද? මේ Photoshop පුළුවන්, මේ Photoshop හොඳටම පුළුවන් නම් එකකින් කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් බලන්න මේකෙන් කොච්චර templates ගන්නක් තියෙනවද? ඉතින් මේකෙන් අපිට ඕන විදිහට කොච්චර දේවල් හදාගන්න පුළුවන්ද? ඔයා මෙහෙම free version එක පාවිච්චි කරා. හරිද? ඉතින් මේ තියෙන මේ design එකක් බලාගෙන උනා තේරුණාද? ඩිසයින් එකක් බලාගෙන වුණත් ඔය canva එකේ තියෙන tools පාවිච්චි කරලා මේ වගේ flyer එකක් ඩිසයින් කරගන්න පුළුවන්. හරි? ප්‍රශ්නයක් නැහැ. ඒක ඇත්තට මේ හිතන්න එපා මේ Pinterest මේ pin හදන්න පුළුවන්. අර Instagram post හදන්න පුළුවන්. YouTube thumbnail මම YouTube thumbnail හදන්නෙම canva එකකින්. හරි? Photoshop install කරලා තිබ්බට මේ තියෙන Photoshop install කරලා තියෙනවා මේ හැබැයි Photoshop පාවිච්චි කරන්නේ නැහැ. Photoshop එක මට බලන්න පුළුවන්. කියනවා canva එකෙන්ම ඉක්මනට හදන්නේ. මට හදලා දාන්න. හරිද? canva එකෙන් හදුවයි කියලා මේ thumbnail ලවුල් ගිහලා නැහැ. හොඳට තියෙනවා. මේ ඉතින් ඒ වගේ තමයි අද මම කියන්නේ ඉන්නේ කොහොමද canva එක පාවිච්චි කරලා super earning එකකට යන්නේ. ඔය Fiverr එකට ගිහිල්ලා නිකන් ගහලා බලන්න මම මෙතන ගහනවා canva කියලා. හරිද? canva කියලා මෙතන මම ගහලා මේ විදිහට සර්ච් කරනවා. සර්ච් කරාන් පස්සේ මේ විදිහට සර්ච් රිසල්ට් එකක් එනවා. කොහොමද වැඩේ? හරිද? මෙන්න මේක කියනවා I will create any design using Canva. අපි මෙයාව බලමු. හරිද? මේ හැම gig එකකට මම ආයෙ පෙන්නන්නම්. මේ හැම gig එකකටම වගේ orders ඇවිල්ලා තියෙනවා. හරි. මේ බලන්න මේ 5.6 මේ rating හම්බෙච්ච ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. 262ක් තියෙනවා. හරිද? I will design Canva Instagram template for your brand. ඉතින් බලන්න මෙන්න මේක බලමුකෝ අපි පළවෙනි එක. ඉතින් මේ තියෙන්නේ මෙයාගේ මේ gig image එක, මේ තියෙන්නේ මේ තව gig image එක, මේ තියෙන්නේ මේ complete කරපු එක project. හරිද? complete කරපු එක project තමයි මේ තියෙන්නේ. මෙයා කරන්නේ අපි ගත්තොත් gig image හදනවා, Instagram post, Canva Facebook banner, Canva Instagram post මේ කියන දේවල් හැම එකම මෙයා හදනවා. ෆයිල් ෆෝමැට් එක JPG, PDF, PNG. හරි. ඉතින් බලන්න මෙයාට මේ total review ගාන 70ක විදිහට තමයි පෙන්වන්නේ. හරිද? ඉතින් මෙයා බේසික් වැඩ කරගන්නේ $15යි. 2018 පටන් අරන් තියෙන්නේ. ඉතින් මම තව එකක් පෙන්වන්නම් ඒ වගේම ටිකක් වැඩියෙන් orders ටික එකක් පෙන්වන්නම්කෝ. මෙන්න මේක. හරිද? මොන්න බලන්න. මෙන්න මේක. මේකේ තියෙනවා 5.0 rating. හරිද? 5.0 rating 319ක් තියෙනවා.
මේ වෙන එකක් මේ පෙන්වන්නේ 270ක් තියෙනවා. 270ක් තියෙනවා 5.0 rating 270ක් තියෙනවා මෙයාට. දැනට ඕඩර් එකේ දැනට කිව් එකේ ඕඩර්ස් දෙකක් මෙතන මෙයාට ඇවිල්ලා තියෙනවා. කියන්නේ කම්ප්ලීට් කරන්න තියෙන ඕඩර්ස්. ඉතින් මෙයාගේ සර්විස් එක ගැන මෙතන දාලා තියෙනවා. මෙයා කරනවා කියනවා I will help you to get the best editable Canva design for the following categories: Facebook, Instagram, social media post, අර කලින් එක්කෙනා දාලා තිබ්බේවම තමයි posters, YouTube banner, book cover නේ ඕන දෙයක් හදන්න පුළුවන් නේ. අපි නිකමට බලමුකෝ මෙයාගේ මිනිමම් ඉන්කම් එක කීයක් වෙන්න ඇද්ද කියලා. දැන් මෙයා බේසික් වැඩකට ගන්නවා මේ $20. අර හොතර බලන්න නිකම් අන්තික තව දෙයක් තමයි දැන් අපි දැන් මේ Canva වගේ Canva පාවිච්චි කරලා හිතන්නකො මේ විදිහේ ඩිසයින් කරලා ෆයිල් එකේ මොකක් හරි වැඩක් කරනවා කියලා. එහෙම නැත්නම් Photoshop වලින් ඒක ඩිසයින් කරලා සර්විස් එකක් හැටියට ෆයිල් එකේ දෙනවා කියලා හිතන්නකො. background removal, photo retouching අනම්මන ගොඩක් තියෙනවානේ. එහෙම නැත්නම් article writing මේ වගේ දේවල්. ඉතින් හොඳට මතක තියාගන්න දැන් ඔය ගොඩක් අය කියන අයිඩියා එකක් තමයි දැන් පටන් ගද්දිම අඩු ප්‍රයිස් ටිකක් දෙන්න කියලා. ඒ $5 වගේ ඉතින් බේසික් පැකේජ් එකට $5. අන්න ඒ වගේ එහෙම දෙන්න යන්න එපා. හරිද? මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයා අඩුම තරමේ $10ක්වත් දෙන්න. $5ක් දෙන්න එපා. ඒ කියන්නේ ඉතින් $10ක්වත් දෙන්න. හරිද? මෙයා $20 කරලා තියෙන්නේ. මම $15 දුන්නත් කමක් නෑ. මොකද සමහරක් අය හිතනවා අඩුවට මේක කරනවා කියන්නේ මේක මේ නිකන් එනවා. අර බාල විදිහේ වැඩක් වෙන්න ඇති කියලා. ඒ කියන්නේ මෙච්ච ක්වොලිටි නැහැ කියලා තමයි ගොඩක් අය හිතන්නේ. එහෙම මයින්ඩ් එකක් තියෙනවා. හරි ඒක නිසා ගොඩක් අඩු කරන්න යන්න එපා මේ පටන් ගත්තයි කියලා. ඒ කියන්නේ මේක නිකන් හරියට දැන් ගොඩාක් අඩු කරාම වෙන්නේ අපේ සර්විස් එක අපිම පල්ලෙහාට දාගන්නවා වගේ වැඩක්. හරිද? මේ $10ක් 20ක් කියන්නේ ඒ කියන්නේ ලෝකයේ අනිත් රටවල් වලට එච්චර ලොකු ගාණක් නෙමෙයි. හරිද? එච්චර ලොකු ගාණක් නෙමෙයි. ඉතින් මේ ස්ටෑන්ඩඩ් එකට මෙයා $50ක් ගන්නවා. $50ක් කරේ any kind of 9-10 pages editable design using Canva. $50. ප්‍රීමියම් එකට $100ක් ගන්නවා. අපි නිකමට බලමුකෝ. දැන් සාමාන්‍යයෙන් ඕඩර් එකක් ඉද්දී ගොඩක් වෙලාවට ඇත්තටම එන්නේ මේ ස්ටෑන්ඩඩ් පැකේජ් එකට තමයි. හරි බේසික් එකට එනවා අඩුයි. බේසික් එකටයි ප්‍රීමියම් එකට එන්න පුළුවන්. අපි නිකමට හිතමුකෝ දැන් මෙයාට දැන් මෙතන මේ රිවිව් කරලා තියෙන 270ක් විතරයි. රිවිව්ස් දීලා තියෙන්නේ. ඒ කියන්නේ ෆීඩ්බැක්. හරි ඕඩර්ස් දෙන හැමෝම මේ විදිහට රේටින් දෙන්න යන්නේ. කියන්නේ ඕන කරන වැඩේ කරගත්තා පැත්තකට වුණා. අපි නිකම්මට හිතමුකෝ මෙයාට ඕඩර්ස් ඇවිල්ලා තියෙන 270ක් විතරයි කියලා. මම කැල්කියුලේටර් එක අරන් මේ විදිහට කැල්කියුලේට් කරලා බලනවා 270 වැඩි කිරීම 20. හරිද? මේ වෙද්දී $5400 මිනිමම් හොයලා. මේ බලමු කවුද පටන් අරන් තියෙන්නේ කියලා මේක. පටන් අරන් තියෙන්නේ 2018. හරිද? ඒ වුණාට ඉතින් මේක අර ගාන්ට ගිග් එක SEO කරගත්තොත් හරිද? අපි ගිග් එක ෆස්ට් පේජ් එකට වගේ ගෙනල්ලා ඉක්මනින් ඕඩර්ස් ගන්න පුළුවන්. අපි කමුකෝ මෙයාට දැන් $5400ක් හොයලා නම් බලමු කීයද කියලා. මම මිනිමම් ගාන කියන්නේ මේවා හෙව්වයි කියලා හිතන්න පුළුවන් මිනිමම් ගාන මම මේ පෙන්නන්නේ. 5400 කියන්නේ දසලක්ෂ ගානක් නේද? දසලක්ෂ 88,506. ඒ වගේ කියන ලක්ෂ 10කට වැඩි. හරි ලක්ෂ 10කට වැඩියෙන් මෙයාගේ මිනිමම් ඉන්කම් එක තියෙනවා. ලක්ෂ 10කට වැඩි. ඉතින් මේක තමයි ඇත්තම සිද්ධිය. හරිද? ඉතින් මම ඔයාලට තව දෙයක් පෙන්වන්න ඕන.
දා මේ වගේ ඕන තරම් මේ වගේ gigs තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් මේ gig එකට ගත්තොත් 324ක් තියෙනවා. හරිද? 324ක් තියෙනවා. 2020 පෙබ්‍රවාරි පටන් ගන්න තියෙන්නේ. හරිද? 2020 පෙබ්‍රවාරි මේ එයා පටන් ගන්න තියෙන්නේ 324ක් රිවිව් තියෙනවා. බේසික් පැකේජ් එක $10යි, ස්ටෑන්ඩඩ් පැකේජ් එක $20යි, ප්‍රීමියම් පැකේජ් එක $25යි. හරිද? මම කියන්නේ $100ක්වත් දෙන්න ප්‍රීමියම් එකට. ඒක ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ ඔයාගේ ක්වොලිටි ඔයා තියාගන්න. හරිද? දැන් 324. හරිද? අපි බලමු කීයද කියලා. 300 දැන් මෙයාට ඕඩර්ස් මිනිමම් 324ක් ආව නම් ඒ කියන්නේ අනිවාර්යෙන්ම 3240ක්වත් ඉන්කම් එක තියෙන්න බැරිද? 3240ක්වත් මෙයාට හම්බෙලා ඇති. හරි $3240ක්වත් මෙයාට හම්බෙලා ඇති. ඉතින් මෙයාත් මේ gig එකෙන් මේ ටික තමයි දෙන්නේ. හරි flyer, poster, brochure, calendar, photo collage, presentation, t-shirt මෙන්න මේ දේවල්. හරිද? මෙයා Canva basic එකට දෙන්නේ. I will design 2 editable templates, social media post, one banner, flyer. ඒ කියන්නේ මේ සර්විස් ටික ඔක්කොම දෙනවා. පොඩ්ඩක් බලන්න මෙයා මේ බලන්න මේ පැකේජස් වලට විස්තර දාලා තියෙන හැටි. හරිද? දැන් මේ බේසික් පැකේජ් එක මම කිව්වා ස්ටෑන්ඩඩ් පැකේජ් එකේ I will design 4 editable template. හරි එහෙම නැත්නම් social media post. හරි 4 editable template 4ක් හරි social media post හරි එහෙම නැත්නම් banners එකයි flyer එකයි brochure එකයි හදනවා කියලා කියනවා. පොඩි idea එකක් ගන්න මෙයා මේ කියන්නේ packages වලට දාලා තියෙන විස්තර. හරිද? ඉතින් මේක අපිටත් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට හොඳ source එකක් පෙන්නන්න. මේ Canva කියලා වෙනම Canva එකේ YouTube channel එකක් තියෙනවා. හරිද? Canva එකේ YouTube channel එකක් තියෙනවා. මේ ඒක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහ ඕන තරම් මේකේ tutorials අපිට තියෙනවා. දැන් මෙතන තියෙනවා ගත්තොත් social media tutorial. හරිද? social media tutorial කියන එක ක්ලික් කරාම මෙතනදි කියලා තියෙනවා කොහොමද මේ easy social media content with Canva. හරි Canva එක හරහා social media post හදාගන්නේ කොහොමද කියලා. ඊළඟට මම තව එකක් පෙන්නන්න. මෙන්න මේක social media videos. හරිද? මේ social media videos හදාගන්නේ කොහොමද? create a fun video birthday invite with Canva. ඉතින් මේ හැම දෙයක් ගැනම මේ කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ videos එකකින් එක බලලා ඉගෙන ගන්න පුළුවන් කොහොමද මේ Canva එකත් එක්ක වැඩ කරන්නේ කියලා. හරි. දැන්ටමත් Canva එකත් එක්ක වැඩ කරනවා ඇති. දැන් මාත් වැඩ කරනවා. ඉතින් කලිනුත් කිව්වා මම thumbnail හදන්නෙම Canva use කරලා. ඉතින් මේ මෙන්න තියෙන channel එක. හරි. ඔයාලට වැඩක් පටන් ගන්නවා නම් මේක හොඳම වැඩක් වෙයි කියලා හිතනවා. හරිද? මේ පේනවනේ. මේ යක් කරනවා අපි 5 එකේ මේ competition එක වැඩි ආර්මි කියලා මේක කරන්න તો හිටියෝ ඉවරයි. හරි දැන් මේ කෙනා බලන්න මම පෙන්නුවා ඉස්සෙල්ලා මෙයා පටන් ගන්න තියෙන 2020. 2020 කියන්නේ ඉතින් මහා ගන්න නෙමෙයි 2020 කියන්නේ මේ ගිය අවුරුද්ද. හරිද? ඉතින් 2020 වෙදි 5 එකේ කම්පිටිෂන් එකක් තිබුණා නේද? තිබ්බා. හොඳටම තිබ්බා. ඒ කියන්නේ මේ 5 එකේ කම්පිටිෂන් එක වැඩිම කාලේ. මට මතකයි මේ කොහොම හරි මම කැම්පස් එකේ පළවෙනි කොරෝනා රැල්ල ආපු වෙලාවේ ලොක්ඩවුන් කරානේ රට. එතකොට ඊට කලින් කැම්පස් එකේම නිමාරු දුන්නානේ. ඉතින් අපි හොස්ටල් එකේ ඉන්න කට්ටිය කතා වෙනවා දැන් මේ ගෙදර ගිහිල්ලා මොනවද කරන්නේ.
කියලා කපා වෙනවා. ඉතින් මේ එක්කෙනෙක් 5 එක ගැන කිව්වා. හරිද? ඊට පස්සේ ඒක අහන්න ඉඳලා තව කෙනෙක් කියනවා 5 එක ඉතින් හැමෝම ගන්න දෙයක් ඉතින් මේක වැඩි අමාරුයි. එහෙම බලාගෙන හිටියොත් ඉතින් මේත් ඒ ඔය අමාරුයි කිව්ව ඔය කාලේ තමයි පටන් ගන්න තියෙන්නේ. පටන් ගන්න මේ තත්ත්වයට ඇවිල්ලා ඉන්නවා. හරි? එහෙම එකක් නැහැ. 5 එක ගැන ඉස්සරහට කතා කරන්න දැනට මේ canva පාවිච්චි කරලා මේ කරන වැඩේ ගැන අපිට ස්කිල් එකක් හදාගන්න මේ channel එක උදව් කරගන්න. හරි? මේක ඉංග්‍රීසියෙන් තිබ්බට එච්චර ගණන් ගන්න එපා. මේක වීඩියෝ එකක් නේ පෙන්නන්නේ. ඒක නිසා හොඳයි. හරිද? ඉතින් මේ දේ තමයි මට අද වීඩියෝ එකේදී කියන්න ඕන උනේ. ඉතින් try කරලා බලන්න. හරිද? හොඳම පැත්තක් මේක. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් කරන්න, අයිඩියා එකක් ගත්තා නම් අනිවාර්යයෙන්ම මේක ෂෙයා කරන්න. ඉතින් තාමත් ඉමනේ විත්ති channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දැන් channel එකට එක්ක join වෙන්න කියලා කියන ගමන් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you.